සිසිලස ඔබේ නිමානට ගෙනෙන පණිවිඩයයි. භාග්‍යවත්තෝ ලෝතුරා බුදුරජාණන් වහන්සේගේ තෙමකුල සිහි ගන්වමින් අප කෝමෝ ඉසිපතනාරාම භාවනා මධ්‍යස්ථානයෙහි සිදු කරන වෙසක් මහා අසිරිමත් පින්කම් මාලාව මැයි මස 10 11 යන දෙදින තුල අප පුණ්‍යවන්ත භූමිය තුළ සිදු කිරීමට සියලු කටයුතු සංවිධානය කොට තිබෙනවා. ඒ උතුම් වෙසක් මහා පින්කම වෙසක් කලාපයක් ලෙසින් සිදු කරන්නටයි අප සූදානම් වනු ලබන්නේ. ඒ සඳහා වෙසක් කූඩු 500ක් පමණ අප භූමිය තුළ එල්ලමින් වෙසක් කලාපය සරසමින් ඔබට වෙසගේ අසිරිය විඳීමට අවස්ථාව සලසා දී තිබෙනවා. එම වෙසක් කූඩු ඔබ වෙනුවෙන් සූදානම් කිරීම ආරම්භ කොට තිබෙන අතර එම වෙසක් කූඩුවක් එවුරු 10ක මුදලක් මිලදී අරගෙන ඔබේ නිවහනේ හෝ මෙම භූමිය තුළ එල්ලා එවැනි පින්කමේ දායකත්වය දැරීමට ඔබට අවස්ථාව තිබෙන අතර එවැනි වෙසක් කූඩු ලබා ගැනීම අප සංවිධායක මණ්ඩලයේ ශ්‍රීලාල් මහත්මයා සම්බන්ධ කරගන්න ලෙසට ඉතාමත් කරුණාවෙන් සිහිපත් කොට තිබෙනවා. ඔබ වෙසක් කූඩුවක් වෙනුවෙන් පිරිනමන මුදල් අප ඉසිපතනාරාම භාවනා මධ්‍යස්ථානයෙහි අඩුපාඩුවක්ව පවතින දානශාලාවේ වැඩ කටයුතු නිමා කොට ඉදිරියට ඔබට පින්කම් සිදු කර ගැනීමට අවශ්‍ය පහසුකම් සපයා දීම අපේ බලාපොරොත්තු වන අතර මැයි මස 10 වන දින සහ 11 වන දින මෙම උතුම් මහා පින්කම් මාලාව සඳහා සහභාගී වන මෙන් පින්වත් ඔබ සැමට මෙත් සිතින් ආරාධනා කොට සිටිමු. ඔබ සැමට තෙරුවන් සරණයි.